මෙරට කම්මල් කර්මාන්තය වර්ෂ 38,000ක් තරම් වූ දිගු ඉතිහාසයකට උරුමකම් කියයි. මෙරට ආරම්භ වූ මුල්ම කර්මාන්තය ලෙස සැලකෙන්නේද කම්මල් කර්මාන්තයයි. නමුත් අවාසනාවකට එතරම් දිගු ඉතිහාසයක් සහිත කම්මල් කර්මාන්තය විවිධ දේශපාලනික තීන්දුව සහ නව පරපුර මෙම කර්මාන්තයෙන් ඉවත් වීම නිසා වර්තමානයේ ක්‍රමක්‍රමයෙන් අභාවයට යමින් පවතී. එයට ප්‍රධාන හේතුවක් වන්නේ 1978 විවෘත ආර්ථික ප්‍රතිසංස්කරණයත් සමග ආනයනික භාණ්ඩ මෙරටට පැමිණීම නිසා දේශීය නිෂ්පාදනවලට තිබූ ඉල්ලුම ශීඝ්‍රයෙන් අඩුවීමයි. ලෝකුරු කර්මාන්තය පමණක් නොව මෙරට හෙළ කර්මාන්ත බොහොමයක් මේ නිසා අභාවයට යන ලදී. මෙරට කම්මල් කර්මාන්තය ප්‍රථම වරට ඩිජිටල් කරණය කළ මන්නාපිහි.lk අපි උත්සාහ කරන්නේ ලංකාවේ සාම්ප්‍රදායික කම්මල් කර්මාන්තය නැවත නගා සිටුවීමටයි. අප භාණ්ඩ නිෂ්පාදනය කරනු ලබන්නේ නවීන තාක්ෂණය සහ හෙළ පාරම්පරික දැනුම එකට මුසු කරමින්ය. දැන් ඔබටත් පුළුවන් ඉහළ ගුණාත්මක භාවයක් සහ කල් පැවැත්මක් සහිත වානේ කම්මල් නිෂ්පාදනයන් ඔබගේ නිවසටම ගෙන්වා ගන්න. ඔබට අපෙන් පොල් බිඳින මන්නා, දර පලන පොරෝ, එළවලු මස් මාළු කපන පිහි, කැලෑ එලි පෙහෙලි කරන පිහි වැනි ඕනෑම වානේ කම්මල් නිෂ්පාදනයක් වසරක වගකීමක් සහිතව ලබා ගන්න පුළුවන්. වැඩි විස්තර දැන ගැනීමට සහ ඇනවුම් කිරීමට 070 2 245 245 යන අංකයට අදම ඇමතුමක් හෝ WhatsApp පණිවිඩයක් ලබා දෙන්න.